හෙද වෘත්තියෙන් ඉහළටම යන්න විශේෂඥයෙක් වෙන්න මේ තමයි හොඳම අවස්ථාව. මේ වැඩසටහන ගෙනෙන්නේ රජයේ ලියාපදිංචි ඩෝර් ටු ඩෝර් නර්සිං කෙයාර් ආයතනයයි. නිකන්ම සාමාන්‍ය සත්කාරයකෙක් විතරක් නොවී ප්‍රවීණයෙක් වෙන්න සූදානම්ද? හරි, මුලින්ම බලමු මේ වැඩසටහනෙන් ඉගෙන ගන්න ලැබෙන අත්‍යවශ්‍යම සායනික කුසලතා මොනවද කියලා. BP, pulse, blood sugar වගේ දේවල් නිවැරදිව මනින්න ඉගෙන ගන්න එක රෝගී සත්කාරයේ පදනම. සෙල්සියස්, ෆැරන්හයිට් මේ දෙක අතර උෂ්ණත්වය මාරු කරන එක හරියටම දැනගන්න ඕන දෙයක්. බලන්න මේ වගේ සරල පියවරෙන් පියවර ඉගෙන ගද්දි ඕනම දෙයක් හරිම ලේසි. ප්‍රවීණයන්ගෙන් රහස් සූත්‍ර සහ කෙටි ක්‍රම ඉගෙනගෙන රෝගී පරීක්ෂාව තවත් පහසු කරගන්න. හරි. දැන් බලමු මේ දැනුම වෘත්තීය ජීවිතේට කොහොමද වාසියක් වෙන්නේ කියලා. වැඩසටහන සාර්ථකව අවසන් කරන හැමෝටම මේ වටිනා ඊ සහතිකය ලැබෙනවා. මේ වගේ පිළිගත් සහතිකයක් CV එකට එකතු කරගත්තම රැකියා වෙළඳපොලේ විශේෂ තැනක් ලැබෙනවා. මේක නිකම්ම පාඨමාලාවක් නෙවෙයි. අනාගතය වෙනුවෙන් කරන හොඳම ආයෝජනයක්. විශේෂත්වය තමයි ප්‍රවීණ දේශකයන්ගෙන් ඉගෙනගෙන රජයේ පිළිගත් ආයතනයකින් සහතිකයක් ලබන එක. මේ හැම දෙයකටම යන සම්පූර්ණ ගාස්තුව පුදුම හිතෙන තරම් අඩුයි. රුපියල් 500ක් විතරයි. හොඳයි. දැන් බලමු කොහොමද මේකට ලේසියෙන්ම ලියාපදිංචි වෙන්නේ කියලා. දින මතක තියාගන්න ඇප්‍රේල් 10 සහ 11. මේ දවස් දෙකේ තමයි වැඩසටහන තියෙන්නේ. දවස් දෙකේම රෑ 9ට. ඔන්ලයින් නිසා ලෝකේ කොහේ හිටියත් සම්බන්ධ වෙන්න පුළුවන්. හැබැයි මේකට ගන්න පුළුවන් සීමිත පිරිසයි. ඒ නිසා ඉක්මනටම ලියාපදිංචි වෙන්න. ලියාපදිංචි වෙන එක හරිම ලේසි. WhatsApp එකෙන් මේ සරල පියවර ටික කරන්න. තිරේ පේන මේ අංක දෙකෙන් එකකට දැන්ම WhatsApp පණිවිඩයක් යවලා අවස්ථාව වෙන් කරගන්න. හෙද වෘත්තීය ඉදිරි ගමනට මේක ලොකු පියවරක් වේවි. තවත් පරක්කු වෙන්න එපා.